ඔයාලා හැමෝටම ආයුබෝවන්. අතිරසල්කේ YouTube channel එකට හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කඩේ තියෙන ඉන්දියාප්ප පිටි වලින් රසවත් ලෙස මෙලෙකට වණ්ඩු ආප්ප හදාගන්න විදිය කියලා දෙනවා. හරිම ලේසියෙන් අඩු කාලයකින් අපිට හදාගන්නත් පුළුවන්. අපි අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා බලමු. මුලින්ම භාජනයකට හාල් පිටි ටික දාගන්න. පාන් පිටි ටිකක් ඒකටම එකතු කරගන්න. ඊළඟට සීනි ටික එකතු කරගන්න. දැන් ආප්ප සෝඩයි yeast ටිකයි දාගෙන හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ පොල් කිරි ටිකක් එකතු කරලා දියාරුත් නැති ටිකක් ඝන මිශ්‍රණයක් හදාගන්න ඕනි. විනාඩි 45ක් විතර පිපෙන්න හොඳට වහලා පැත්තකින් තියාගන්න. අපි කළු පැණි හදාගන්න විදිය බලමු. තාච්චියක් ලිපේ තියාගෙන රත් වුණාම සීනි මේස හැඳි 3ක් දාගන්න. සීනි ටික හොඳට උණු වුණාම හැන්දකින් මේ විදියට කලවම් කරගන්න. මේ ගානට පාට වැටුනම උණු වතුර මේස හැඳි 3ක් එකතු කරලා කලවම් කරගන්න. ඒකම ලිපත් ඕෆ් කරගන්න. විනාඩි 45කට විතර පස්සේ පිටි මිශ්‍රණය හොඳට පිපිලා තියෙන්නේ. දැන් හැන්දකින් හොඳට කලවම් කරගන්න. ලුණුයි පොල් ටිකයි එකතු කරගන්න. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. මේ වගේ අලුත් කෑම වට්ටෝරු දැනගන්න කැමති නම් subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඊට පස්සේ හදාගත්ත කළු පැණි ටික එකතු කරගන්න. දැන් මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. මම තාච්චියට තව පොල් කිරි ටිකක් දාලා හොඳට කලවම් කරලා ඒ ටිකත් එකතු කරගන්නවා. ඔයාලා උකුත් නැති දියාරුත් නැති පදමට මිශ්‍රණය හදාගන්න. මම වණ්ඩු ටික හදාගන්න මේ වගේ එකක් අරගත්තා. කැන්දකොළ තියෙනවා නම් මේ විදිහට කප් එකේ තියාගෙන මිශ්‍රණයෙන් ටිකක් දාගන්න. කප් එක පිරෙන්නම දාගන්න එපා. මේ ගානට දාගන්න. කප් එකෙන් 4න් 3ක් වගේ පිරෙන්න දාගන්න. දැන් අපි වණ්ඩු ආප්ප ටික තඹ ගන්න ඕනි. මම මේ විදිහට ලිපේ තියලා වණ්ඩු ආප්ප ටික තඹ ගන්නවා. විනාඩි 20කට විතර පස්සේ වණ්ඩු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මේ විදිහට වණ්ඩු ආප්ප ටික උඩින් පැලිලා තියෙනවා නම් තැම්බිලා ඇති. ඊළඟට පරිස්සමට වණ්ඩු ටික අයින් කරගන්න. මේ තියෙන්නේ ඉන්දියාප්ප පිටි වලින් හදාගත්ත වණ්ඩු ආප්ප. පිටි කොටන්න කරදර වෙන්න ඕනිත් නැහැ. මේ විදිහට වණ්ඩු ආප්ප හරිම ලේසියෙන් ඉක්මනට දැන් ඔයාටත් හදාගන්න පුළුවන්. මේ බලන්න මැදත් හොඳට තැම්බිලා තියෙන්නේ. ඔයත් මේ විදිහට වණ්ඩු ආප්ප හදලා රස බලන්න. ඔයාලා හැමෝටම නිරෝගිමත් සුබ දවසක්.